ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. අපි එකම විදිහේ අතුරුපස වර්ගනේ හැමදාම හදන්නේ. ඔන්න අද මම ඔයාලට ගෙනාවා වෙනස්ම විදිහේ අතුරුපසක්. මේකට කියන්නේ broken glass jelly පුඩිම කියලා. මේවා හදන්න ඕන වෙන දේවල් පහළ තියෙන description box එකේ දාලා තිනවා. එතනින් ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මෙතන තියෙනවා පාට 4ක ජෙලි. මේ පැකට් වල තියෙන්නේ වතුර මිලිලීටර් 500ක දිය කරන්න කියලා. ඒ වුණාට මේ පුඩින් එක හදද්දි මම එක පැකට් එකක් දිය කරන්න ගන්නේ වතුර මිලිලීටර් 300යි. දැන් මේ වාජන වලට ජෙලි ටික වෙන වෙනම දාන්න. නටන උණු වතුර මිලිලීටර් 300 බැගින් දාන්න ඕන. ඔයාලා එක ජෙලි එකක් දිය කරලා ඊට පස්සේ අනිත් එකට උණු වතුර දාන්න. දැන් මේ ජෙලි ටික හොඳට නිවෙන්න තියන්න. මම මේ වගේ ඇලුමිනියම් ෆොයිල් භාජන කීපයක් ගත්තා. එතකොට සමානව ජෙලි ටික හදාගන්න පුළුවන්නේ. දැන් එක පාට මේ විදිහට දාගන්න. ඔයාලට ජෙලි ටික දාන්න ඕනම භාජනයක් ගන්න පුළුවන්. දැන් මේක ශීතකරණයේ දාලා හොඳටම සෙට් කරගන්න ඕන. දැන් මෙතන තියෙනවා වතුර මිලිලීටර් 600යි, ටින් කිරි ග්‍රෑම් 400යි, ජෙලටින් ග්‍රෑම් 15යි. සාමාන්‍යයෙන් ඒ කියන්නේ මේ සැහැඳි දෙකක් විතර. මම මුලින්ම කරන්නේ වතුර මිලිලීටර් 150ක් විතර භාජනයකට දාලා ජෙලටින් ටික මේ වගේ ඉස ගන්නවා. එතකොට ජෙලටින් වලට වතුර උරාගෙන සොෆ්ට් වෙනවා. දැන් මේක විනාඩි 5ක් විතර තියන්න ඕන. ඒ අතරෙදි මේ වතුර ටික හොඳටම නටනතුරු උණු කරගන්න ඕන. දැන් මම උණු වතුර වලට ජෙලටින් ටික එකතු කරනවා. හොඳට දිය කරගන්න. ජෙලටින් ටික හොඳටම දිය වුණාට පස්සේ ටින් කිරි ටික එකතු කරන්න. ආයෙත් මේ වගේ කවලම් කරගන්න. ජෙලි වලට දාන්න කලින් ඔයාලගේ මේ මිශ්‍රණය හොඳටම නිවෙන්න ඕන. එහෙම නැත්නම් ජෙලි ටික දිය වෙනවා. මේ තියෙන්නේ හොඳටම සෙට් වුණු ජෙලි ටික. කිරි ටික හොඳට නිවුනට පස්සේ මේ වගේ ජෙලි ටික කපා ගන්න පුළුවන්. මුලින්ම කරන්න ඕන හැන්දකින් මේ වගේ වටේ බුරුල් කරන්න. ඊට පස්සේ මේ වගේ කොටු කපා ගන්න පුළුවන්. දැන් මේ වගේ බෝල් එකකට දාගන්න. දැන් ජෙලි ඔක්කොම හොඳට මිශ්‍ර වෙන විදිහට මේ වගේ අතින් කවලම් කරගන්න.
මම පුඩින් එක හදන්නේ මෙන්න මේ භාජනේ. ඔයාලට කොටු හැඩයේ ඕනම භාජනයක් ගන්න පුළුවන්. එතකොට අනිත් පැත්ත හරවන්නේ නැතිවම කෑලි කපලා පිළිගන්වන්නත් පුළුවන්. මම මුලින්ම කරන්නේ ජෙලි කෑලි ටිකක් මේ වගේ දා ගන්නවා. මේ භාජනයේ තියෙන දාර දිගේ මේ වගේ තියන්න ඕන. තව ජෙලි ටිකක් මේ වගේ පුරව ගන්න. දැන් කිරි වලින් ටිකක් මේ වගේ දාන්න. ඊට පස්සේ ටිකක් මේ වගේ ටැප් කරලා සොලවලා කිරි ටික ඔක්කොම ඇතුළට යන විදියට හදාගන්න. ඉතිරි ජෙලි ටික දැන් මේ වගේ දාගන්න. කිරි ටිකත් ඔක්කොම දාන්න. දැන් මේ පුඩින් එක මෙහෙමම අවම වශයෙන් පැය 5ක්වත් ශීතකරණේ දාන්න. හොඳටම සෙට් වෙන්න ඕන. ඒක නිසා රැයක් එහෙම නැත්නම් පැය 12ක් ශීතකරණේ තියන්න පුළුවන් නම් හොඳයි. දැන් ඔයාලට පේනවනේ හොඳටම සෙට් වෙලා තියෙන්නේ. දැන් වටේ මේ වගේ අතින් ටිකක් බුරුල් කරගන්න. මැදත් මේ වගේ බුරුල් කරගන්න. දැන් අනිත් පැත්තට හරව ගන්න. බලන්න අපි හදුව පුඩින් එකේ ලස්සන. ගොඩාක්ම සොෆ්ට් නිසයි මේ වගේ හෙලවෙන්නේ. ඔයාලටත් දැන් රසම රස ජෙලි පුඩිමක් ගෙදරදීම හදාගන්න පුළුවන්නේ. ඉතින් ඔයාලත් මේ පුඩින් එක හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.